සියලු දෙනාටම සුබ දවසක්. අපි අද බලමු දැන් මේ ගෙවතු වගාවට අපිට අවශ්‍ය කරන මේ බීට් බීජ අපි කොහොමද තවම් කරගන්නේ කියලා. සාමාන්‍යයෙන් මේක දැන් අපිට තම් බීට් මේ තවම් කරගන්න නැතුව කෙලින්ම හිතව ගන්න පුළුවන් ක්‍රමයකුත් තියෙනවා. මම ඉදිරියේදී වෙනම ඒ සම්බන්ධ වීඩියෝ එකක් කරන්න. දැන් අපි අද බලමු මේ බීට් බීජ කොහොමද අපි තවම් කරගන්නේ කියලා. බීට් බීජ අපි තවම් කරගන්න කලින් පාත්‍ය සකස් කරගන්න ඕන. මේ පාත්‍ය සකස් කරගන්න අනිවාර්යයෙන්ම පාත්‍යයට හොඳින් කාබනික පොහොර එකතු කරලා පාත්‍ය ජීවාණුහරණය කරලා තියෙන්න ඕනේ. ඒ ජීවාණුහරණය කරගත්තාට පස්සේ තමයි අපිට බීජ තවම් දාන්න පුළුවන්. මම දැන් මේ මෙතන ජීවාණුහරණය සම්බන්ධව මේ සඳහන් කරන්නේ මගේ වීඩියෝ එකක් තියෙනවා වෙනම පස මේ කාබනිකව හා රසායනිකව ජීවාණුහරණය කිරීම කියලා. ඒ වීඩියෝ එක බලලා පුළුවන් මේ පාත්‍ය ජීවාණුහරණය කරගන්න. ඊට පස්සේ දැන් අපි මේ පාත්‍ය හදාගත්තාට පස්සේ අපි සාමාන්‍යයෙන් පරිම මේ ඇඟිලි පුරුකකෙන් භාගයක් විතර වගේ තමයි අපි මේ බීජ යට දාන්න ඕනේ. අපි මුලින්ම මෙහෙම පේරි ක්‍රමයට අපි දාමු. මෙහෙම ඇඟිලි පුරුකකෙන් භාගයක් විතර වගේ වෙන්න මෙහෙම අපි පස් ඉවත් කරගන්නවා. හරි, දැන් අපිට ඊළඟට අවශ්‍ය වෙනවා මේ දැන් අපි මේ බීජ තවන් කරාට පස්සේ අපි උඩින් දාන්න ඕනේ සාමාන්‍ය සිවුම් පස්. ඒ කියන්නේ ගල් වැලි ඉවත් කරගත්තු පස් එකක් තමයි අපි දාන්න ඕනේ. දැන් ඔබට පුළුවන් ඒ සඳහා මේ වගේකින් මේක හලාගන්න සාමාන්‍ය ගෙදර පාවිච්චි කරන පොඩි මේ වගේ සිදුරු තියෙන ප්ලාස්ටික් කූඩයක් හරි ඒ වගේ දෙකනුත් පුළුවන් ඔබට මේක මේ හලාගන්න. මේ පසුත් ජීවාණුහරණය කරගත්තු පස් වලින් තමයි අපි හලාගන්න ඕනේ. දැන් අපි මේ බීට් බීජ මෙන්න මෙහෙම අපි අර හදාගත්තු තැනට මෙහෙම දානවා. දාලා මේක සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහට අතින් මෙහෙම තද කරලා මේ හලාගත්තු පස් එකෙන් අපි බීට් බීජ යට වෙන්න මේ පස් දානවා. හරි, දැන් අපි එහෙම බීජ ටික දාගත්තාට පස්සේ අපි සාමාන්‍යයෙන් නිවසෙන් ඉවත් කරන මේ වගේ මේ රෙදි කෑල්ලකින් අපිට පුළුවන් මේ පාච්චි ආවරණය කරගන්න. මේකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ මේ බීජ පැලවීමට අවශ්‍ය කරන උෂ්ණත්වය ලබා දීමටත්, ඒ වගේම අපි දැන් මේ ජල සම්පාදනය කරන අවස්ථාවලදී මේ බීජ උඩට මතුවෙන එක නවත්ත ගන්න එකත් අපි තමයි මේ රෙදි කෑල්ලක් මෙහෙම දාන එකෙන් බලාපොරොත්තු වෙන්නේ. දිනකට දෙවතාවක් ජලය යොදන්න ඕනේ. ඔව්, දැන් මේ ඔබ මේ දකින්නේ අපි දින පහකට කලින් තවන් කරගත්තු රතු වල. දැන් රතු වල අපි දින පහේදී මේ අපි උඩින් දාපු රෙදි කෑල්ල ඉවත් කරලා බලනවා. ඒ ඉවත් කරලා බලද්දී රතු වල පැලවේගෙන එනවා නම්, ඒ කියන්නේ කණු කැපීගෙන එනවා නම් අපි මේ ඒ උඩින් දාගත්තු රෙදි කැබැල්ල ඉවත් කරගන්න ඕනේ. උඩින් දාගත්තු ඒ රෙදි කැබැල්ල ඉවත් කරලා අපි දිනකට දෙවතාවක් මේ රතු වල හොඳින් පැලවෙනකන් ජල සම්පාදනය කරනවා. දැන් මෙන්න මේ අවස්ථාවේ ඔබට පේනවා ඇති දැන් මේ රතු වල පැලවේගෙන එන අවස්ථාව, ඒ කියන්නේ කණු කැපීගෙන එන අවස්ථාවේදී අපි අර උඩින් දමපු ඒ වසුන අපි ඉවත් කිරීම සිද්ධ කරනවා. ඔව්, දැන් මේ තියෙන අපි තවන් කරගත්තු රතුවල බීජ, දැන් මේ රතුවල බීජ පැලවෙලා දැනට දවස් 8ක්, මේ කියන්නේ මේ තවන් කර දවස් 8ක් විතර වෙනවා. දැන් හොඳින් පැලවෙලා තියෙන මේ පැලවුණු අවස්ථාවේ පැල කාලේ ඉඳන් අපි මේ ස්වාභාවික කෘමි විකර්ෂක වර්ගයක් යොදාගෙන යන්න ඕන. මෙහිදී අපිට සබන් වතුර ස්ප්‍රේ කිරීම, කොහොමකොළ නිෂ්කාරක ස්ප්‍රේ කිරීම, ඊට අමතරව සුදුරුණු රතුරුණු ඒ වගේ දේවල් බෙන්ඩර් කරලා ස්ප්‍රේ කිරීම වගේ දේවල් අපිට කරගෙන යන්න පුළුවන්. මේ කුමනකම අනුගමනය කරත් අනිවාර්යයෙන්ම දින 4න් 4කට වතාවක් අපි මේ ක්‍රම ඒකෙන් එක් ක්‍රමයක් අනුගමනය කරන්න ඕන වගාව අපේ පවතින තාක් කල්ම. ඔව්, දැන් අපි මේ රතුවල බීජ තවන් කරලා දැනට දින 12ක් වෙනවා. මේ 12දී තියෙන විදිහ තමයි මේ දකින්නේ. අපි දැන් අනිවාර්යයෙන්ම දින 4කට වරක් මේ කාබනික කෘම විකර්ෂක වර්ගයක් ස්ප්‍රේ කරගෙන යාම අපි සිද්ධ කරන්න ඕනේ. ඔව්, මේ දැන් මේ තියෙන අපි දැන් දින 14කට කලින් මේ තවන් කරගත්තු රතුවල බීජ දැන් හොඳින් පැලවලා තියෙන. අපි මේ පැලවලටත් ස්වාභාවික කෘමි විකර්ෂකයක් දින 4කට වතාවක් යෙදීම සිද්ධ කරන්න ඕනේ. මෙන්න මේ විදිහට ස්ප්‍රේ එක විදිහට කොළවල සිටින විදිහට. ඔව්, දැන් මේ තියෙන අපි හරියටම දින 20කට කලින් තවන් කරගත්තු බීට් බීජ දැන් හොඳින් පැලවලා තියෙන්නේ. දැන් අපි අනිවාර්යයෙන් දින 4කට වතාවක් අපි කාබනික කෘමි විකර්ෂක යොදාගෙන මේ සිද්ධ කරා. ඔව්, දැන් මේ තියෙන අපි දින 21කට කලින් තවන් කරගත්තු බීට්රූට් බීජ දැන් පැලවලා තියෙන්නේ. සාමාන්‍ය බීට්රූට් පැල සිටවීමට තව ටික කාලයක් ගත වුණාට කමන්නේ. මේ තියෙන අපි දින 23කට කලින් තවන් කරගත්තු රතුවල දැන් පැල හොඳින් වර්ධනය වෙමින් පවතිනවා. අපි දින 4කට වතාවක් කාබනික කෘමි විකර්ෂක භාවිතය සිද්ධ කරනවා. ඊට අමතරව ජල සම්පාදනය සිද්ධ කරගෙන යනවා අපි දිනකට වතාවක්. ඔව්, දැන් මේ බීට් වලට බීට් පැල වලට අදට දින 25ක් වෙනවා. දැන් අපිට සාමාන්‍ය ගෙවතු වගාවකදී ගලවලා අපිට මේ ශේස්ත්‍රයේ හෝ පෝච්චියක අපිට හිටව ගන්න පුළුවන්. අපි පැල ගලවගද්දී මූල මණ්ඩලයට අවම හානියක් වෙන විදිහට පැල ටික ගලව ගන්න වෙනවා. සාමාන්‍ය මේ බීට් දැන් ඔබට පේනවා ඇති බීට් බොහෝ දුරට මේ වැල වගේ යන්න බලනවා. මෙන්න මෙහෙම යටින් මෙන්න මෙහෙම ඔසවලා
ගන්න ගත්තර පස්සේ අපි පැලටික මේ මෙහෙම අපිට ගලව ගන්න පුළුවන් අපි තවන් දාලා බීට් හිටවන්නත් ප්‍රධානම හේතුව වෙන්නේ මේ මේ බීට් පැලේ මෙන්න මෙහෙම වැල විදිහට යන්න හැරෙන හින්දා තමයි අපි බොහෝ දුරට මේ බීට් අපි තවන් කරලා හිටවන්නේ මොකද අපි කෙලින්ම බීජ හිටවුවත් එහෙම මේ මෙහෙම වැල වගේ ගිහිල්ලා තියෙන ටික සාමාන්‍යයෙන් සුලං හමන අවස්ථාවේදී මෙහෙම පැලේ නිතරම පැද්දීම සිද්ධ වෙලා මේ පොළවට සම්බන්ධ වෙන තැනින් පැලේ කැඩලා යන බලන අවස්ථා තියෙනවා ඒ නිසා තමයි අපි බොහෝ දුරට තවන් කරලා අපි සිටවන්නේ දැන් අපි මෙහෙම පැලේ පැල ටික අපි ගලව ගැනීම සිද්ධ කරනා මුලින්ම තවානේ සිටවීමට පාත්‍ය සකස් කර ගන්නවා නේ මේ පාත්‍ය උස් පාත්‍යයක් වෙන්න ඕනේ පොළොව මට්ටමේ ඉඳලා අඟල් 6ක් 8ක් අතර වෙන උස් පාත්‍යයක් වෙන්න ඕනේ මේ පාත්‍යර අපි හොඳින් කාබනික පොහොර එකතු කරලා පාත්‍ය සකස් කර ගැනීම සිද්ධ කරන්න ඕනේ මේ සම්බන්ධව මගේ වෙනම වීඩියෝ එකක් තියෙනවා ගෙවතු වගාව සඳහා උස් පාත්‍ය සකස් කර ගැනීම කියලා ඒ වීඩියෝ එකේ link එක මම මේ වීඩියෝ එකේ අවසානයේටම දාන්නම් ඊට අමතරව මේ පාත්‍ය අපි ජීවාණුහරණය කර ගන්න ඕනේ ඒකත් සාමාන්‍යයෙන් ඔබට කර ගන්න පුළුවන් මගේ තියෙනවා කාබනිකව හා රසායනිකව පාත්‍ය ජීවාණුහරණය කර ගැනීම කියලා වීඩියෝ තුනක් තියෙනවා ඒ තුනෙන් එකක් බලලා ඔබට පහසු ක්‍රමයකට පස්සේ ජීවාණුහරණය කර ගන්න පුළුවන් දැන් අපි බීට් පැලේ මෙන්න මේ විදිහට ගත්තාම මේ බීට් පැලේ තියෙන මුදුන් මුල මේ මුදුන් මුලෙන් කොටසක් අපි සාමාන්‍යයෙන් සෙන්ටිමීටරයක දෙකක විතර කොටසක් අපි මෙහෙම කඩලා ඉවත් කරන්න ඕන සිටීමට කලින් මෙහෙම අපිට ඇඟිල්ලෙන් කඩා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට කඩලා එහෙම නැත්නම් කතරගෙන් කපලා අපිට ඉවත් කරගැනීම සිද්ධ කරන්නත් පුළුවන් දැන් ගෙවතු වගාවක නම් ඒ විදිහට අපි මුල ටිකක් කඩලා ඉවත් කරගැනීම සිද්ධ කරන්න බීට් පැල සිටීම සිද්ධ කරන්න මේ සිටීම සිද්ධ කරද්දී සාමාන්‍යයෙන් පේලියක් අතර පරතරයත් පේලි දෙකක් අතර පරතරයත් උපරිම අඟල් 4න් 4ට ඒ කියන්නේ පේලි අතර පැල අතර පරතරයත් අපි ගන්න අඟල් 4න් 4ට පේලි දෙකක් අතර පරතරය ගන්නෙත් අපි අඟල් 4න් 4ට තමයි මේ බීට් පැල සිටුවීමේදී. දැන් අපි බීට් පැල සිටුවීමේදී මෙන්න මෙහෙම සාමාන්‍ය අපි සකස් කරගත්තු පාත්‍ය මෙන්න මෙහෙම ඇඟිල්ලෙන් වල හදලා මෙහෙම බීට් පැලේ හිටවන්න ඕනේ. හිටවද්දි මේ හිටවන අවස්ථාවේ මෙන්න මෙහෙම පැලේ කෙලින් හිටින්න සිටවීම සිද්ධ කරන්න මෙන්න මේ විදිහට. සාමාන්‍යයෙන් අපි ව්‍යාපාරික වගාවේදී මෙන්න මේ සාමාන්‍ය මේ වැඩුණු පත්‍ර ඉවත් කිරීම සිද්ධ කරනවා. අපි ව්‍යාපාරික වගාවේදී සෙවන සැපීම සිද්ධ කරන්නේ. ඒ අවස්ථාවේදී මෙන්න මෙහෙම අපි මෙන්න මේ වැඩුණු පත්‍ර දෙකක් පමණ ඒ කියන්නේ මුල පත්‍ර දෙකක් පමණ ඉවත් කරලා මේ විදිහට තමයි අපි සිටවන්නේ ඒකට හේතුව තමයි පැලේ තියෙන ජල වාෂ්ප ප්‍රමාණය වාෂ්ප වීම අවම කරන්න තමයි අපි මේ විදිහට සිද්ධ කරන්නේ අපි සිටවීමෙන් පස්සේ ජල සම්පාදනය සිද්ධ කරන්න ඕනේ අපිට පෝච්චි එක හිටවනවා නම් දැන් මේ වගේ පෝච්චියක් අරන් මේ පෝච්චියේ අඩියටම අපි දාගන්න ඕනේ අඟල් භාගයතර වගේ වැලි තට්ටුවක් මේකෙන් අපි මනා ජල වාහනයක් පවත්වා ගැනීම තමයි බලාපොරොත්තු වෙන්නේ ඊට පස්සේ මතුපිට පස් කොටස් එකයි කාබනික පොහොර කොටස් එකයි වැලි කොටස් එකයි කලවම් කරලා ගත්තු පස් මාධ්‍යය අපි මේ පස් මාධ්‍යයේ ජීවාණුහරණය කරලා ගන්න ඕනේ ඒ පස් මාධ්‍යයෙන් අපි මේ බඳුන පුරවා ගැනීම සිද්ධ කරනවා මෙහෙම බඳුන පුරව ගත්තට පස්සේ දැන් සාමාන්‍යයෙන් අපිට මේකන අඟල් 6 විතර විස්කම්බයක් තියෙන පෝච්චියක් මේක සාමාන්‍යයෙන් අපිට උපරිම පැල දෙකක් විතර වගේ තමයි සිටව ගන්න පුළුවන් වෙන්නේ. මීට වැඩි විස්කම්බයක් තියෙන පෝච්චි එක අපිට පැල හතරක් පහක් වුණත් හිටව ගන්න පුළුවන්. මෙහෙම ඇඟිල්ලෙන් සිදුරු කරලා මේ පැලේ කෙලින් සිටින්න අපි පැලේ සිටව ගන්නවා. මෙහෙම ගහ ඇලවෙනවා නම් අපිට මේ පත්‍ර දෙක මෙහෙම කඩලා ඉවත් කරන්න පුළුවන්. දැන් අපි ජල සම්පාදනය සිද්ධ කරන්න ඕන. මෙහෙම ජල සම්පාදනය සිද්ධ කරලා අපිට ගෙවතු වගාව නම් මේක දින කීපයක් යනකම් අපිට එහෙමන තියෙන තැනකින් තියන්න පුළුවන්. දැන් ගෙවතු වගාවක නම් අපිට මේ වගේ පාත්‍යයක සිටවගත්තු බීට් පැලවලටත් අපිට සෙවන සැපීම සිද්ධ කරන්න පුළුවන්. නමුත් අපි ව්‍යාපාරික වගාවක් විදිහට කරද්දී සෙවන සැපීම සිද්ධ කරන්නේ නැහැ. අපි සාමාන්‍යයෙන් පාත්‍ය සකස් කරලා හොඳින් ජල සම්පාදනය කරලා අපි බීට් පැල හිතෙවුවට පස්සේ බොහෝ දුරට අපි වතුර මල් සවි කිරීම සිද්ධ කරනවා. එහෙම වුණොත් එහෙම දවසට තුන් වතාවක් පමණ අපි වතුර මල් විවෘත කිරීම සිද්ධ කරනවා. දැන් ඔබට ගෙවතු වගාවකදී මේ පැලවලට සෙවන සැපීම සිද්ධ කරන්න පුළුවන්. ඒ සෙවන සැපේවත් ඔබ දිනකට දෙවතාවක් පමණ ජල සම්පාදනය සිද්ධ කරන්න ඕනේ මේ පැල මුල් අල්ල ගන්නකම්. දැන් අපි මෙහෙම බීට් පැල සිටව ගත්තාට පස්සේ සාමාන්‍යයෙන් දවස් 5ක් විතර යනකම් දවල් කාලයට බීට් පැල හේබෑම සිද්ධ වෙනවා. ඉතත් හදින්ම හේබානවා කියන පොළවට හේතු වෙන්නම බීට් පැලේ සාමාන්‍යයෙන් හේබානවා. නමුත් ආයෙ පහවදා උදේ වෙද්දී නැවත ප්‍රාණවත් වෙලා එනවා. මේ විදිහට දවස් 5ක් විතර තියෙනවා. එහෙම තිබිලා තමයි බීට් පැලේ සාමාන්‍යයෙන් හේබාන්නේ නැතුව ඉන්න
හුරු වෙන්නේ දැන් මේකෙදී අපි බීට් අස්වැන්න අපිට ගන්න සාමාන්‍යයෙන් අල අපිට ගලව ගන්න දින 70ක් දින 90ක් අතර කාලයක් යනවා සිපෙවීමෙන් පස්සේ කාබනික වගාවක අනිවාර්යෙන් මේ කාලේ අපිට යයි දැන් රසායනික වගාවක නම් රසායනික පොහොර රසායනික දියර පොහොර වර්ග යොදන හින්දා සාමාන්‍ය ඊට අඩු කාලෙකින් අපිට ගලව ගන්න පුළුවන් නමුත් අපි කාබනිකව කරන ජීවිත වගාවකදී අනිවාර්යෙන්ම අපිට දින 70ක් 90ක් අතර කාලයක් යනවා මේ බීට් අස්වැන්න අපිට ලබා ගැනීමට ඉතින් ඉදිරියේදී මගේ මේ බීට් වගාව සම්බන්ධ සම්පූර්ණ වීඩියෝ එකක් මම දැනට කරගෙන යනවා ඒ වීඩියෝ එක ඔබට නරඹන්න පුළුවන් ඒක දැන් මේ අපි සිටවගත්තු බීට් පැල වලට අනිවාර්යයෙන්ම දින 4කට හෝ 5කට වතාවක් කාබනික කෘමි විකර්ෂකයක් යොදාගෙන යන්න ඊට අමතරව දින 14ෙන් 14ට කාබනික පොහොර ඒ කියන්නේ මේක මෙතනදී කාබනික දියර පොහොර කාබනික පොහොර වර්ග කියන්නේ කොම්පොස්ට් වගේ දේවල් අපිට යොදාගෙන යන්න පුළුවන් ඉතින් බොහොම ස්තුතියි ඉදිරියේදී මෙවැනි වීඩියෝ වලින් හමු වෙන අදහසින් සමුගන්නවා ඔබට සුබ දවසක්.